सना सियलुम लोकवासी श्रीलंकावासी बौद्ध अबौद्ध पिंगतुनी अद उतुम पसलोसक पोहोदिने मम तीरने करा उबला विनुवेन धर्म करुण कीपयक साकच्चा करन विशेषम मे धर्मय अभी पर्याप्त कोटसा विधिहट अपिट अदाल करगानुकोट विशेषम निबंधकिंद यानवनम निबंधकिन परम पिवितुरु चेतनाव अपे हिततुल तियेनवनम अपिट सिद्ध वेनवा मेन्न मे बुदुरजानन वहांसेगे सिरि सद्धर्मय तुल तियेन वेदगत वचनवल तेरुम मेनविन उकहा गन्न विशेषम ओगल दन्नवा मे काल परिच्छेदे वनविट मे त्रिपिटक धर्मय विकृति तापन वलट लक्वेला तीनवा विशाल विधियट ए वगेम ए लक्वीम तुलिन अपी अभी मे कथाकरण सिंगल भाषाव तुलिंग अपीट मेक हांदुना गन्नट बेरी तत्व पत्वला तीन उगुल दान्नवा मे बुद्ध भाषित गंतारूढ़ करमता पुष्कल पत्वलट परिवर्तने कल्ला बुद्धुरजन महान से भाषावे शब्द संज्ञा वितरय तीन मागदी कियन भाषावे मागदी कियन भाषावे तेरुम तमय अदि गमयट मग कियन हेमनत्ता निवन मगट मग कियन मे अधिगम अधिगमय केल किवे निब्बान मगट अधिगमयट मग कियन भाषाव तमय मागदी केल कि मागदी भाषाव गंतारूढ़ अपिट वर्तमान मे मागदी भाषाव गंतारूढ़ कला केल पुत्पत्तल सीलुदिन गेन्नी मंटल अकराने मातले अलुह्यारे केल नमुत मे सिद्धिय गेनत मम ओगलंट पोड्डक पहेदिली कल देन्नोनी मातले अलुविहारे नुवन बवट साक्षि मगे एस दिखे मम देखा उगल दन्वा कै गल्ले मातुल अलुलेन केले का तीन मम ए स्थान गिया इवा किमी त्रिपिट के तीन मातुल केला नगर अज्ञन इमनत्तम प्रदेश अज्ञन संधान वेनो इतकोट कैगल्ले मातुल अलुलेन अलुलेन तमाय मातले अलुहिहारे कियन नमट परिवर्तने वेला गिहिल्ला अपि अद मातले कियला पाविच्च करन्ने हेबै सबहम तत्वय अदटत् कैगल्ले अनकोट ओनि केनकोटम वलगंबा रज दवस त्रिपिटके गंतारूढ कला कियला अद ये बोर्ड के पवा तीनो अभी गिया बलान्न मम गिया मगे एस देखें देखा एक निशा मेन्न मे अधिगमेट मग कियन मागदी बासावे तीन वचन वेरदीवट कियल दील वेरदीवट उच्चारणे करला गुडाक मिनिसुन मे निवान मग विवर करगान्न तीन एक एहमनतो वेन दिग गमना पैवत मात्तुल मिनिसु हिरेवेला इन्नवा केला अपिट तेरेनो अब मे वेनकोट ओनिम केनकोट अध्ययन करन्न पुलुवान मे करुणु कारणा अंतर्जालय तुल तेनो विशेषम अपे त्रिपिटकय एंगलांते त्रिपिटकय पवा अद अंतर्जालय तेनो मे अंतर्जालय तुलिन ओनिम केनकोट मे गवेषणे कल्ला इगन गन्न पुलुवान कमत तेनो ए वगेम मेवा देशना करन स्वामीन वहांसेला विशाल प्रमाणयक् अद वेनकोट वर्तमान मुहूर्त वेनकोट इन्नो हरी
අපි වැඩි දෙයක් කතා කරන්නේ නැතුව අද පොහෝ දිනේ මේ උතුම් වූ පොහෝ දිනේ අපි බලමු තමන්ට වැදගත් වෙන නිවන් මගට වැදගත් වෙන වචන රාශියක් තියෙනවා අපි ඒවෙන් එකින් එක අද දින සිට මේ අලුත් වැඩසටහනේ අපි ඉගෙන ගමු අද මම වචන හතරක තේරුම මේ වචන වලට සීමා වෙන්නේ නැතුව මේවා කොහොමද අපේ බඹයක් විතර වූ ශරීරයට ගලපන්නේ කියලා මම උපරිමයක් ඒ වගේම සිංහල භාෂාවෙත් මේ වචන තියනවද කියලාත් අපි සොයා බලමින් නිවනට කොහොමද මේව ළඟා කරගන්නේ කියලා අපි සාකච්ඡා කරමු අද මම වචන හතරක් ඕගොල්ලන්ට කියලා දෙන්න තීරණය කරා බලමු මොකක්ද වචන හතර කියලා පළවෙනි එක තමයි පළවෙනි එක තමයි ඉච්ඡ කියලා වචනයක් තියෙනවා දෙවෙනි එක තමයි නිච්ච කියලා වචනයක් තියෙනවා තුන්වෙනි එක තමයි පටිච්ච කියලා වචනයක් තියෙනවා හතරවෙනි එක තමයි අනිච්ච ඉච්ච නිච්ච පටිච්ච අනිච්ච අපි පොඩ්ඩක් මේ වචන හතර වෙන්වෙන් වශයෙන් ඉගෙන ගමු මේ වචන හතර මෙන්න මේ ඉච්ච කියන එක කොහොමද අපේ සිංහල භාෂාවේ වර්තමාන මොහොතේ භාවිතාවට ගන්න කියලා අපි මෙන්න මෙහෙම වචනයක් අහලා තියෙනවා මොකක්ද ඉච්ඡා බංගත්වය මේක සිංහල භාෂාවේ අපි පාවිච්චි කරනවා එතකොට මෙතන තියෙනවා මේ ඉච්ච කියන එක මෙතන තියෙනවා ඉච්ඡා බංගත්වය එතකොට ඉච්ඡා බංගත්වය කියන්නේ මොකක්ද ඉච්ඡා බංගත්වය කියලා කියනවා යම් කිසි පුද්ගලයෙක් තමන් කැමති දෙයක් දිගටම පවත්ව ගන්න බැරුව ඒක කඩා කප්පල් වුණොත් එහෙම නැත්නම් ඒක කරගෙන යන්න යාට බැරි වුණොත් කැමැත්ත දිගටම පවත්වා ගන්න බැරි වුණොත් අන්නේ බැරි වෙච්ච එකට කියනවා මෙන්න මේ ඉච්ඡා බංගත්වයට පත් වුණා කියලා. එතකොට ඕගලන්ට පැහැදිලි මේ ඉච්ඡ කියලා කියන්නේ කැමැත්තට බව. ඉච්ඡා බංගත්වය කියලා කියන්නේ කැමැත්තෙන් කරපු දෙයක් එයාට ඒක දිගටම පවත්වාගෙන යන්න බැරි වෙනකොට ඉච්ඡා බංගත්වයට පත් වෙනවා. ඒතර මේ ඉච්ඡා බංගත්වයට පත් වෙනවා කියන එක සිද්ධ වෙන්නේ කොහොමද? මේක මනස මූලිකයි. මනස ඇතුලේ පුද්ගලයෙක්ගේ සිද්ධ වෙන දෙයක්. අපි තව එකක් බලමු. අපි මෙන්න මෙහෙම වචනයක් කියනවා. මූණ ඉච්ඡාවට ඉච්ඡාවට මූණ ඉච්ඡාවට මෙතනක් තියෙනවා මේ ඉච්ඡා කියන වචනේ දැන් මෙහෙමයි මූණ ඉච්ඡාව කියන වචනේ අපි භාවිතා කරන්නේ යම් කිසි කෙනෙක් මූණට කැමති වෙනවා හැබැයි ආ හිත යටින් ඒ පුද්ගලයාට කැමති නෑ අර කතා කරන්න ඕනි නිසා තරහ වෙයි මත් එක කියලා ඒ තරහවක් පෙන්වන්න කැමතිත් නෑ මූණ ඉච්ඡාවට කතා කරනවා කියලා කියන්නේ මෙන්න මේකට. ඒ කියන්නේ මේකත් හිත ඇතුලේ තමන්ගේ මානසිකාරව තියෙන දෙයක්. සමහර අය කියන්නේ පණ දෙන්න වගේ ඉන්නවා වගේ පෙවුනට කතා කරන්නේ මෙන්න මේ අරමුණෙන්. මේක සිංහල භාෂාවේ අපි පාවිච්චි කරනවා. එතකොට මෙතනත් තියෙනවා මේ ඉච්ඡ කියලා. ඒ කියන්නේ කැමැති වුණාට මෙතන අකමැත්ත
අකමැත්ත තියාගෙන තමයි කතා කරන්නේ. අකමැත්ත තියාගෙන හොඳින් කතා කිරීම. හොඳින් කතා කිරීම. මෝනෙච්ඡාවට කියලා කියන්නේ අකමැත්තක් තියාගෙන ඒ පුද්ගලයේ ඒ බව හඟවන්නේ නැතුව හොඳින් කතා කරනවා. ඒතර ඉච්ඡා බංගත්වය කියලා කියන්නේ ඉච්ඡා බංගත්වය කියලා කියන්නේ කැමැත්තක් තියෙනවා කැමැත්තක් තිබිච්ච දෙයක් කැමැත්තක් ඇති දෙයක් පවත්වන්නට එලෙසින් පවත්වන්නට නොමැතිකම් පවත් වන්න නොහැකි වීම. ගණිකම් මතක තියාගන්න මම ඔයගලන්ට මේ ලිව්වේ යම් කිසි කෙනෙක් කැමැත්තක් තියෙන දෙයක් පවත්වන්න නොහැකි වෙනකොට ඒ කැමැත්ත පවත්වන්න නොහැකි වෙනකොට ඉච්ඡාබංගත්වය කියලා කියනවා. මේ අවස්ථා දෙකම මනස මූලිකයි. ඒ කියන්නේ කැමැත්ත තමයි ඉච්ඡ කියලා කියන්නේ අන්න ඒක තමයි ඔයාලට මම මේක කියලා දෙන්න තීරණය කරේ. ඒ කියන්නේ ඉච්ඡ සමානයි කැමැත්ත. එතකොට කැමැත්ත කියන්නේ මොකක්ද? කැමැත්ත එහෙම නැත්නම් ප්‍රිය බව. ප්‍රිය බව රාගය විඳින රාගය ප්‍රිය බව රාගය පිනවීම මත්වීම මේ ඕනි වචනයක් ගත්ත හැකි. මේ වචන එකිනෙකට පොඩි පොඩි වෙනස්කම් තිබුණාට මේ කැමැත්ත නිසා තමයි මේ ප්‍රිය බව රාගය පිනවීම මත්වීම. එහෙනම් ඉච්ච කියලා කියන්නේ ප්‍රධාන වශයෙන් ඔගොලු තේරුම් ගන්න ඕනි, ඉච්ච කියලා කියන්නේ යම් කිසි දෙයකට කැමැත්තක් ඇතිවීම. අපි මේක දැන් සරල උදාහරණයක් වශයෙන් ගමු. මේ ඉච්ච කියන වචනේ කොහොමද අපිට ප්‍රායෝගිකව යෙදෙන්නේ කියලා. ඔයගොල්ලෝ හිතන්නකෝ මෙහෙම. එක ගෙදරක ඉන්නවා අම්මටයි තාත්තටයි දරුවෝ පස් දෙනෙක්. දැන් දරුවෝ පස් දෙනාටම මේ අම්මා අම්මයි තාත්තයි කැමති. ඒ කියන්නේ මිනිස්සෙක් වෙලා අපි මේ තල මේ manussත් පටිලාබෝ පරමදුල්ලබෝ කියන මිනිස්සෙක් වෙලා ඉපදුනාම ඒ සියලු දෙනාටම මේ ඉච්ඡ බව තියෙනවා. මේක නැත්තම් මේ ඉච්ඡ නැත්තම් එක්ක ලෙඩෙක්. එහෙම නැත්තම් එයා මගපල්ලාභියෙක් වෙන්න ඕන. මේ අසෘතවත් ප්‍රතජන කියන මට්ටමින් ඉපදෙන සියලු දෙනාට මේ ඉච්ඡ බව තියෙනවා. මම මේකට උදාහරණයක් කියන්නම්. පුංචි ළමෙක් ඉපදිනකොටම ඒ ඉපදෙන ළමයා පෙකන වෙලේ කපන්නත් ඉස්සෙල්ලා දෙන්නේ තමන්ගේ අම්මගේ අතට. තමන්ගේ අම්මගේ අතට දීපුවාම ඒ අම්මා මේ තනෙන් කිරි දෙන එක තමයි ඒ ළමයාට කරන්නේ. හැබැයි ඉපදිච්ච ගමන් ඒ ළමයා කවදාවත් කිරි බීලා තිබ්බද? නැහැ. හැබැයි පළපුරුදු කෙනෙක් වගේ කිරි උරා බොනවා. පුංචි ළමයෙක් ඔගොල්ලෝ දැකලා තියෙනවනේ. දැකමුද තියෙන්නේ නැහැ. ඔන්න කෙනෙක් දැකලා තියෙනවා ඉපදිච්ච ගමන් ළමයි කිරි බොනවා. ඒ කිරි බොන්නේ මොකක් නිසාද? මෙන්න ඉච්ච හටගන්න ප්‍රධාන කාරණා තුනක් අපි තුලෙත් අපිට මුල් වෙනවා. අපි බලමු මේ කාරණා තුන මොකක්ද කියලා. මේ ඉච්ච ගතිය ඇති වෙන්නේ කාරණා තුනක්. මේ කාරණා තුන අපි ළඟ තියෙන නිසා තමයි මේ ඉච්ඡ වීම සිද්ධ වෙන්නේ. මොකද්ද කාරණා තුන? අපි කියනවා අකුසල්
මූල අකුසල් මූල කීයක් තියෙනවද අකුසල් මූල තියෙනවා තුනක් රාගය ද්වේෂය මෝහය අකුසල් මූල තුනක් තියෙනවා මෙන්න මේ අකුසල් මූල තුන රාගය ද්වේෂය මෝහය අපි තුල ගතියක් විදිහට ඉපදෙනකොටම තීන නිසා තමයි අර පුංචි ළමයා මවගේ තනපුඩුවෙන් කිරි උරා බොන්නේ ඕගොල්ලෝ අහලා ඇති සමහර අය ඉන්නවා ඉපදෙනකොට කිරි බොන්නේ නැහැ කිරි බොන් කිරි බීපු නැති ළමයි ඉන්නවා එතකොට මොකක්ද ඒ කියන්නේ ඒ කියන්නේ ගතියක් විදිහට ඒ කිරි උරා බීමේ රාග ගතිය එයා ළඟ තිබුණේ නැහැ තව උදාහරණයක් ගන්නකෝ දැන් ඒ කිරි බොන ළමයා කිරි බීබී ඉන්නකොට ඒ කිරි බීම බොන එක වලක්වලා අයින් කරපු ගමන් ඒ ළමයා අඬනවා ඒ කියන්නේ ඒ ළමයාලා තුල ද්වේෂයක් හට ගන්නවා ඒ රාග දේශ මෝහ මේ තුන අපිට ඉපදෙනකොටම ගති ස්වභාවයක් විදිහට තියෙනවා අන්නේ තියෙන නිසා තමයි මෙන්න මේ ඉච්ඡ හටගන්නේ කැමැත්තක් හටගන්නේ මේක හොඳට තේරුම් ගන්න ඕනි නිවන් දකින්න නම් මෙන්න මේ වචනෙත් කෙනෙකුට ප්‍රමාණවත් මහා ලොකුවට වැල් වටාරම් ඉගෙන ගන්නවට වැඩිය මේ අවශ්‍යම දේ ඉගෙන ගත්තොත් ඔයගලන්ට නිබ්බාන මඟ පූර්ණේ කරගන්න පුළුවන් වෙනවා අපි බලමු තවත් මේකට උදාහරණ වශයෙන් උදාහරණයක් අපි අරගෙන බලමු දැන් එක ගෙදරක ළමයි 5 දෙනෙක් ඉන්නවා අම්මටයි තාත්තටයි මේ ළමයි 5 දෙනා ට ඒ දෙමව්පියෝ කැමති නේද කවුරුත් අකමැති වෙන්නේ නැහනේ ඒ කියන්නේ මේ ඉච්ඡ බව තියෙනවා ඉච්ඡ ගති ස්වභාවය තියෙන නිසා කැමැත්ත තියෙන නිසා ඒ දරුවෝ ඔක්කොටම කැමති ඔන්න ඊළඟට මම එන්න යන්නේ මේ ඉච්ඡ කොහොමද නිච්ච වෙන්නේ කියන එක තමයි දැන් කතා කරන්න යන්නේ මෙන්න මේ නිච්ච වීම මෙන්න මේ නිච්ච වීම ඉච්ඡ තුලින්ම හට ගන්න එකක් දැන් ඔන්න ළමයි 5 දෙනෙක් ඉන්නවා කියලා මම කිව්වා මේ ළමයි 5 දෙනාට දෙමව්පියෝ එහෙම නැත්නම් අපි අම්මා කියලා කියමු අම්මයි දරුවෝ 5 දෙනාටම කැමති ඒ කියන්නේ ඉච්ඡ ඒ කැමැත්ත තුල එන්න අම්මට ඔය දරුවෝ 5 දෙනා අතරින් එක්කෙනෙක් ඉන්න බැයිද අතිවිශේෂ දරුවෙක් එහෙම ඕනි තරම් ඉන්න ඕනි අම්මා කෙනෙක්ගෙන් හැබැයි ඒගොල්ලෝ මූණට ඒක පෙන්වන්නේ නැහැ මොකද එහෙම මේ කරොත් ගැටීම් ඇති වෙනවා ඒ දරුවන්ට වෙනස්කමක් කරන්නේ නැහැ ඒ වෙනස්කමක් කරනවා කියන එක නෙමෙයි මේ කිව්වේ මම මේක වැරදි විදිහට තේරුම් ගන්න එපා මේක හොඳට සියුම් තැනක් මම මේ තේරුම් කරලා දෙන්න යන්නේ ඔයගලන්ට එක අම්මා කෙනෙකුට දරුවෝ 5 දෙනාම කැමති හැබැයි එක්කෙනෙක් ඉන්න පුළුවන් විශේෂ කෙනෙක් ඒකේනා සම්බන්ධයෙන් එයා හිතනවා තාම මේව මනස මූලිකයි එයා හිතින් හිතනවා මේ දරුවා තමයි මට කවදා හරි උදව් කරන්නේ කියන තැන ඉඳලා තමයි අර දරුවා දිහා බබෙක් කාටවත් කියන්නේ අන්න එයා නිච්ච ස්වභාවයක් ඇති කර ගන්නවා මම කවදා හරි මිය ගිය දවසක මට උපකාර උදව් උපකාර කරන්නේ මෙන්න මේ දරුවා කියලා අපි කියමු පොඩි දුව කියලා ඒ 5 දෙනාගෙන් පොඩි දුව අනිත් 4 දෙනාටත් කැමති හැබැයි මෙන්න මේ නිච්ච ස්වභාවය තුල කටයුතු කිරීම නිසා අපි හිතනවට වැඩිය එහා ගිය ඉච්ඡ ස්වභාවයෙන් නිච්ච තත්වයටපත් වෙනවා
දැන් මේ සංස අනවරාග වූ සංසාරේ සිටින අපිට මොකක්ද මේ අනවරාග වූ සංසාරය කියලා කියන්නේ අනවරාග වූ සංසාරය කියලා කියනවා කෙලවරක් දන්නෙත් නැති වාරණය කරන්න දන්නේ නැති මුල දන්නෙත් නැති ඒක තමයි අනවර අග්‍ර කියලා කිව්වේ අන කියන්නේ මුල දන්නේ නැහැ වර කිව්වේ වාරණය කරන්න දන්නේ නැහැ වාරණය කරනවා කියන්නේ මේක නැති කරන ක්‍රමී දන්නේ නැහැ අපි එතකොට අග්‍ර කියලා කිව්වේ අනවර අග්‍ර කියලා කිව්වේ කෙලවරක් දන්නෙත් නැහැ මෙන්න මෙහෙම ගමනක් යන අපිට මේ ගමන නිසා මේ අනවර අග්‍ර වූ සංසාර ගමන නිසාම අපිට බැම්මක් බැඳීමක් තෘෂ්ණාවක් රාගයක් දේශයක් මෝහයක් මේ වචන ගොඩාක් තියෙනවා අපි එකින් එක මේවා ඉගෙන ගමු ඊට පස්සේ මේ සමුදයක් හදා ගන්නවා ඒ හැදෙන්නේ ඕගලන්ට මං කිව්වා ඉස්සෙලාම ඉච්ඡ කියන ගති ස්වභාවය මේ කැමැත්ත රාග දේශ මොහ තුන නිසා ඇති වෙනවා ඒ තුන අපේ ඇස කන නාසය දිව ශරීරය මනස කියන ආයතන පහක් තියෙනවා අපිට ඇස කන නාසය දිව ශරීරය මන මනස මෙන්න මේ ආයතන පහ හරහා මෙතන ආයතන හයක් තියෙනවා මනස මූලික වෙලා මෙන්න මේ ආයතන පහ බාහිරින් තියෙන නාම රූප මෙන්න මේ නාම රූප දෙක මේකට කියනවා පංචස්කන්ධය පංචස්කන්ධය කියලා කියනවා මේ නාම රූප දෙකට කියනවා අපි පංචස්කන්ධය මෙන්න මේ පංචස්කන්ධය තියෙන බාහිරින් තියෙන පංචස්කන්ධය අපි ලෝකය කියලා හඳුන්වන මෙන්න මේ පංචස්කන්ධය හරහා ඇස කන නාසය දිව ශරීරය කියන ආයතන හයති ආයතන පහ තියෙන්නේ අපේ ශරීරය තුල මෙන්න මේ මනස මූලික කරගෙන නාම රූප දෙකට අපි නිච්ච ස්වභාවයක් ඇති කර ගන්නවා. දැන් ඉස්සෙල්ලම වෙන්නේ ඉච්ඡ ස්වභාවය. ඒක සාමාන්‍ය තත්ත්වයක්. අර දරුවෝ පස් දෙනා මම කිව්වා ඒ පස් දෙනාට කැමැත්තක් තියෙනවා. එතනින් විශේෂ කෙනෙක් ඉන්න පුළුවන්. එක්ක පොඩි දුව, එක්ක ලොකු පුතා, කවුරු හරි කෙනෙක් ඉන්න පුළුවන් අන්න නිච්ච වුණා. මේක Tamanට ගලප ගන්න පුළුවන් භාණ්ඩයකට යම්කිසි වස්තුවකට ඉඩමකට දේපලකට සියලු දේට මෙන්න මේ නිච්චවීම සිද්ධ වෙන්න පුළුවන් මෙන්න මේ නිච්චවීම තුල මෙන්න මේ නිච්ච වෙන්නේ ඇස කන නාසය දිව ශරීරය මන මූලිකයි නාම රූප දෙකක් පංචස්කන්ධයක් එළියේ තියෙනවා අපි මේකට කියන ලෝකය කියලා මේ ලෝකය නිර්මාණය වෙලා තින්නේ මෙන්න මේ පංචස්කන්ධය තුලින් මේ ලෝකයට අපි කියලා කියන්නේ ලෝකය කියන්නේ අඳුරු තැනක් අඳුරු ගුහාවක් වගේ තැනක් මේ අඳුරෙන් එළියට එන්න තමයි අපිට අපි නිවන කියන්නේ මේ අඳුර නැති කිරීම දැන් බුදුන් වහන්සේ දේශනා කරනවා යෝ ධම්මං පස්සති සෝ මං පස්සති අර වක්කලි පොඩි හාමුදුරුව බලාගෙන ඉන්නවා මාස ගානක් බුදුරජාණන් වහන්සේගේ ගඳ කිලිය ළඟට වෙලා එහෙම නැත්නම්
බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කුටි අසරට වෙලා බලාගෙන ඉන්නවා බුදුන් වහන්සේගේ ශරීරය දැකලා සතුටු වෙන්න මේ දැන් අද වර්තමානයේ වුණත් සමහර පුද්ගලයෝ දකින්න සමහර අය හරි ආසයිනේ නේද විශේෂයෙන්ම දැන් අපි කියමු රටක ජනාධිපති කෙනෙක් වුණත් දකින්න හරි ආසයි ඒ කියන්නේ මිනිස්සුගේ මිනිස්සුන්ගේ ස්වභාවය ඒක මිනිස්සු බලන්නේ මාතුලින් මොකද්ද ක්‍රියාත්මක වෙන්නේ කියන දේ බලන්නේ නැහැ මගේ නිවන නෙමේ බැලුවේ බාහිරින් දකින මෙන්න මේ ලෝකය කියන දිහා තමයි බැලුවේ දැන් අන්න අර වක්කලි පුංචි හාමුදුරුවොත් අර බාහිරින් තියෙන බුදුරජාණන් වහන්සේගේ රූපය දිහා බලලා සතුටු වෙන කෙනෙක් එයා කවදාවත් මේ දහම තේරුම් අරන් හිටියේ නැහැ මේක බුදුරජාණන් වහන්සේට තේරුණ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා වක්කලි යෝ ධම්මං පස්සති සෝමං පස්සති කියලා වර්තමාන මොහොතේ අපිට මේවා උගන්වන්නේ තේරුම මේ ගාථාවේ වක්කලි ඔබ ධර්මය දකින්න බුදුන් දකි කියලා ඒක වැරදි අර්ථකථනයක් මේක එහෙම නෙමෙයි ධර්මය දැකලා ආය බුදුන් දකින්න අවශ්‍ය වෙන්නේ නැහැ ධර්මය දැක්කට කෙනාට තමයි මෙන්න මේ මග නිබ්බාන කියන සසරින් ගැලි ගැලවිලා මිදී නිදහස් වීමේ මග හමු වෙන්නේ මෙන්න මේ මග දැක්ක කෙනාට විතරයි එතකොට අපි බලන්න ඕනේ මේ ලෝකයත් එක්ක තමයි අපි නිතරම ගැටෙන්නේ මේ ලෝකයත් එක්ක ගැටෙන නිසා ඇසකන නාසය දිව ශරීරයේ මන කියන ආයතන හය මූලික කරගෙන මෙන්න මේ ලෝකය විඳිනවා අපි ලෝකය විඳීමකට ලක් කරනවා එතකොට ඕගොල්ලෝ තේරුම් ගන්න ඕනේ ඉච්ඡ කියන தત્ත්වය අපි තුල තියෙනවා කැමැත්ත ගතියක් විදිහට අපි තුල තියෙන නිසා මෙන්න ඒ ගතිය ඉස්මතු වෙලා බාහිරින් ලෝකය තුල පුද්ගලෙක් දෙයක් චංචල නිශ්චල යම් කිසි දේපලක් මොනවා හරි Tamanට අසකරණාසේ දිව ශරීරයේ මනස කියන ආයතන පහ මූලික කරගෙන ඇති වෙන අර ගති ස්වභාවය තමන්ගේ ඇතුළත තියෙන ගතියට සම්බන්ධ වෙලා මෙන්න මේ පටිච්ච කියන தත්වෙට එනවා මේ පටිච්ච කියලා කිව්වේ තුන්වෙනි අවස්ථාව ඉච්ඡට නිච්ච වෙනවා නිච්ඡට තමයි පටිච්ච වෙන්නේ මෙන්න මේ පටිච්ච වීම තමයි අපි කියනවා පටිච්ච සමුප්පාදය පටිච්ච සමුප්පාදය කියලානේ අපි කියන්නේ මේ පටිච්ච සමුප්පාදය කියන වචනේ ඇතුලේ මෙන්න මෙහෙම එකක් තියෙනවා පටි ඉච්ඡ සං උප්පාද මේක පටි පටිච්ච සංඋප්පාද කියන එක තමයි අපි පටිච්ච සමුප්පාදය කියලා එක එකවර කියන්නේ. ගොඩක් වචන මේ බුද්ධ භාෂිතේ වචන මෙන්න මෙහෙම එකපාරට අපි එක දිගට කියවුවට මේ වෙන වෙන අදහස් තියෙන්නේ. මෙතන තියෙනවා පටිච්ච. මේ තියෙන්නේ පටිච්ච මේ පටිච්ච කියන එකේ පටි කිව්වේ මේ පටිච්ච කියන එකට. පටිච්ච වීම කියලා කියන්නේ අපි තදංගම ලෙස බැඳෙන ස්වභාවයක්. ඒ කියන්නේ දැන් ඉච්ඡට වැඩිය නිච්ඡ ටිකක් වැඩි ඊට වැඩිය ටිකක් වැඩි පටිච්ච දැන් මේ පටිච්ච කියන ස්වභාවයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පටිච්ච සමුප්පාද ධර්මය ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ ලෝකයත් එක්ක ගැටෙන්න ගිහිල්ලා ලෝකය වැරදි විදිහට තේරුම් ගත්තම
ඒක තමයි අවිද්‍යා පත්‍ය සංඛාරා කියලා කිව්වේ. මේ අවිද්‍යා පත්‍ය සංඛාරා කියන දේ තමයි මෙන්න මේ පටන් යම්ම පටිච්ච වීම තුල වෙන්නේ. එතකොට පටි කියනවා මේක තදින් බැඳුනා කියන අදහස. තදින් බැඳීම. ඉච්ඡ ඔගොල්ලෝ දැන් ඉච්ඡ ඉගෙන ගත්තා. ඉච්ඡට කියනවා කැමැත්ත. සං කියලා අපි සං ඉගෙන ගත්තේ නෑ තාම. සං බුද්ධ භාෂිතේ සං කියලා කිව්වේ මෙන්න මේ රාග දේශ මොහ. රාග දේශ මොහ මෙන්න මේ තුනට තමයි සං කියලා කිව්වේ. උපාද කියන්නේ හට ගන්නවා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති පටිච්ච සමුප්පාදය කියලා කියන්නේ තදි තදින් යම් කිසි දෙයකට බැඳීම කැමැත්තෙන් බැඳීම. කැමැත්තෙන් තදින් බැඳෙන හින්දා රාගය දේශය මෝහය මුල් වෙලා මෙන්න මේ සං හට ගන්නවා. සං කියලා කිව්වේ රාග දේශ මෝහ. රාගය දේශය මෝහය හට ගැනීමකට ලක් වෙනවා. එතකොට දැනගන්න ඕනේ ඔයගොල්ලෝ කෙටියෙන් මෙන්න මේ ලෝකය කියන එක බාහිරින් තියෙන පංච අපි කියනවා මේකට ලෝකය කිව්වේ පංච උපාදානස්කන්ධයට. මෙන්න මේ පංච උපාදානස් ලෝකයේ සමානයි පංච උපාදානස්කන්ධය. මෙන්න මේ පංච උපාදානස්කන්ධය නිසා තමයි පටිච්ච සමුප්පාද ධර්මය ඇති වෙන්නේ. ඒ කියන්නේ ලෝකය විඳින්න ගිහිල්ලා තමයි අපි මේ පටිච්ච සමුප්පාද ධර්මයක් අපි තුල ක්‍රියාත්මක වෙනවා. මෙන්න මේ ඔබලාට අද මම මේ කියලා දෙන්නේ නිවන් දකින්නම පුළුවන් අවැසි කරුණු කාරණා ටිකක් බව තදසේ. ඒ කියන්නේ හොඳට හොඳින් ඕගොල්ලෝ මතක තියාගන්න ඕනි මේ මෙන්න මේ කරුණු කාරණා ටික නිසා තමයි අපිට මේ ලෝකය විඳින්න සිද්ධ වෙලා තියෙන්නේ. දැන් ඉච්ඡට නිච්ච වුණා. නිච්ඡට පටිච්ච වෙන්නේ මේ ලෝකය පංච උපාදානස්කන්ධය නිසා කියලා ඕගොල්ලෝ දැනගත්තා. එතකොට මේ ලෝකය තුල ලොකු අඳුරක් තියෙනවා කියලා බුදු පියාණන් වහන්සේ කියනවා. ලෝකය කියන්නේ සමානයි අඳුර. අඳුර ලෝකය කියන්නේ අඳුර. මෙන්න මේ අඳුර මොකක්ද? අඳුර අපි තුල තියෙන ගති තුනක් තමයි මේ අඳුරු අඳුරු ලෝකය අඳුරු වෙන්න අපි මුලින් කතා කරා. මේ ඉච්ඡ භව කියන තත්වය අපි තුල තියෙන්නේ මෙන්න මේ අඳුරු තුනක් තියෙනවා. රාගාඳුර, ද්වේෂ අඳුර, ඊට පස්සේ තියෙනවා මෝහා අඳුර. මෙන්න මේ අඳුරු තුන තමයි මේ ලෝකය කියලා බුදුන් වහන්සේ දේශනා කළ තියෙන්නේ. අඳුරු තුනක් තියෙනවා, රාගාඳුර, දේසාඳුර, මෝහාඳුර. මේ අඳුරු තුනට මූලික වෙන්නේ ඔගොල්ලෝ දැනගන්න ඕනේ මනුස්සෙක් වෙලා ඉපදෙන සෑම කෙනෙක්ගෙම මෙන්න මේ ඉච්ඡ ගතිය තියෙනවා. මේ ඉච්ඡ ගතිය තියෙන නිසා එයාගේ ඇතුළත තියෙනවා ගතියක්. ඒ ගතිය තමයි රාග ගතිය, දේශ ගතිය, මෝහ ගතිය. මේකට තව වචනයක් තියෙනවා, ආසව. ආසව කියනවා, ආසය කියනවා. මේ ආසව කියන වචනය හැදිලා තියෙන්නේ අපි තුල තියෙන මෙන්න මේ ගති තුන, රාගාඳුර, දේශාඳුර, මෝහාඳුර.
ගතියක් විදිහට තියෙනවා මේ ගතිය බාහිරින් මේ නාම රූප දෙක එකතු වෙලා අපි තව ගතියක් හදා ගන්නවා අර ගතියට සාපේක්ෂව තමයි මේ ගතිය හැදෙන්නේ දැන් සමහර පුද්ගලයෝ ඉන්නවා ඒ දැකපුවන් අපි කියන්නේ අනේ මේ පුද්ගලයා නම් හරියට නිවිලා කියන්නේ එහෙම දැකපුවන් ඕගොල්ලන්ට එහෙම දකින්න පුළුවන් පුද්ගලයෝ ඕනි තරම් ඉන්නවා සමහර අය ඉන්නවා මේකනම් ඉපදිලා තියෙන්නෙම මේ විදිහටම ජරා ගති ගුණත් එක්ක මූණන් හදන්න බෑ කියලා කියන්නේ අපි ඒ කියන්නේ ඒ ගති ස්වභාවය එක එක්කෙනාට ආවේනික ගති ස්වභාවයක් තමයි තියෙන්නේ ඒ ගතිය හැදෙන්නේ මෙන්න මේ රාග අඳුර දේස අඳුර මෝහ අඳුර ගතියක් විදිහට අපි තුල තියෙන නිසා තමයි බාහිරින් රූපයක් දැකලා අපි ඒකට ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙන්නේ. අපි තවත් මේකට උදාහරණයක් ගමු. අපි කාට හරි කවුරු හරි කෙනෙක් පාරේ යනකොට හරි එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් බනිනව ඇහෙනවා නම කියලා. නම කියලාව බනිනව බනිනව ඇහුනම අපිට කේන්තියක් නැද්ද? ඕනි තරම් කේන්තියනවා. කේන්ති යන්නේ නැත්තම් මෙන්න මේ ඉච්ඡ ස්වභාවය නිච්ඡ ස්වභාවය පටිච්ච ස්වභාවය සම්පූර්ණ අයින් කරපු කෙනෙක්. ඒ කියන්නේ අනිච්ච tattete පච්ච අනිච්ච කියන වචනේ තේරුම දැනගත්ත කෙනෙකුට විතරයි මේ කේන්ති යෑම සිද්ධ වෙන්නේ නැත්තේ. අනිච්ච ස්වභාවයේ තේරුම් ගත්ත කෙනෙක් කියලා අපිට දැනගන්න පුළුවන් මෙන්න මේ පටිච්ච වීම නිච්ඡ වීම යා තුල නැහැ. අර බනින කෙනා බනිනකොට තමා තුල මේ ධර්මය ප්‍රැක්ටිකල් එකක් විදිහට කරගෙන යනවා ඉගෙන ගන්නවා කියලා කියන්නේ මෙන්න මේ ඉච්ඡ කියන වචනේ ඉඳන් හරියට තේරුම් ගත්තොත් ඕගොල්ලෝම හිතලා බලන්න නිවන් දකින්න බැයිද කියලා මේ ඉච්ඡ වීම තුල නිච්ච වෙනවා නිච්ච වීම තුල පටිච්ච වීමක් අපි හදා ගන්නවා දැන් කවුරු හරි බනිනකොට මට කේන්ති යනවා කියලා කියන්නේ මම තුල රාග අඳුර, දේස අඳුර, මෝහ අඳුර කියන එක තියෙනවා. ඒ තියෙන නිසා තමයි මම ඒ තියෙන දෙයට පිටින් අර දේස අඳුර තියෙන නිසා බාහිරින් කෙනෙක් මට බනිනවා ඇහෙනකොට මගේ ළඟ තියෙන නිසා තමයි මට ආය බනින්න සිද්ධ වෙන්නේ. දැන් මෙතනින් බැනලා නිකන් ඉන්නේ නැහැ මේක වැඩිපුර දේශයේ වැඩිපුර ඉහළටම ගිය තත්යකට ඉන ස්වභාවයට කෙනෙක් නම් අන්න එතෙන්දී සතර සතිපට්ඨානය ක්‍රියාත්මක වෙලා සතර සතිපට්ඨානය කියලා කිව්වේ චිත්තේ චිත්තානුපස්සේ චිත්තේ චිත්තානුපස්සේ කායේ කායනුපස්සේ මෙන්න මේවා ක්‍රියාත්මක වෙන්න ගන්නවා. එතකොට සමහර වෙලට අර බයින කෙනාට සමහරට පොල්ලක් කරන් ගහන්නත් යන්න පුළුවන්. දැන් මොකද්ද මේ ක්‍රියාවලිය? මෙන්න මේක හොඳට තේරුම් ගන්න ඕනේ නිවන් දකින කෙනෙක්. මෙන්න මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ ඉච්ඡ වීම නිසා. මෙන්න මේ ඉච්ඡ වීම නිසා එයා නිච්ච කරගත්ත නිච්ච කරගත්ත නිසා එයාට පටිච්ච වෙලා තියෙන්නේ. පටිච්ච වීම තුල එයාගේ රාග අඳුර, දේශ අඳුර, මෝහ අඳුර ඉතාමත් ඉහළ මට්ටමක තියෙනවා. මේකට සමුදය කියලා වචනයක් තියෙනවා. අපි සමුදය හැදෙනදී චතුරාර්ය සත්‍ය කොහොමද මේ සමුදය වීම තියෙන්නේ කියලා අපි වෙන දවසක මම විග්‍රහ කරගමු. මම එක වීඩියෝ එකකින් එක කරලත් තියෙනවා. එතකොට අන්න බනින කෙනාට මම මෙහෙන් උත්තරයක් දෙන්න යනවා කියන්නේම අන්න මගේ ගතිය ඉස්මතු වුණා. ගතිය නිකන් නෙමෙයි ඉස්මතු වුණේ ඇතුළාන්තයේ මගේ තියෙන ගතියක් තමයි බාහිර උත්තේජනයකට ලක් වෙනවා. උත්තේජනය මොකක්ද? මට බනිනවා කවුරු හරි. මේ වගේම තමයි රාගයක් ඇති වෙනවා. රාගය කියන්නේ අපි කියමු ලස්සන අපි මේ රූප කෙරෙහිනේ ගොඩක්ම තියෙන මේක ඕනි දෙයකට තමන්ට ගලප ගන්න පුළුවන්. ලස්සන තරුණෙක් හෝ තරුණියක් තරුණෙකුට හෝ තරුණියකට ඉස්සෙල්ලාම බැඳෙනකොට මේ ඉච්ඡ වීම තමයි පළවෙනියෙන්ම ඇති වෙන්නේ. ඒ කියන්නේ කැමැත්ත. කැමැත්ත මනසිකාර කරලා ඒ කැමැත්ත මනසිකාර කිරීම තුලින් එයා හිතනවා නිච්ච බව එයා හදා ගන්නවා මෙයා නම් මට හොඳයි. මෙයා නම් මට හරියනම කෙනා තමයි මේ හම්බ වෙලා තින්නේ. හැබැයි තාම මේ මනෝමය தත්වයකින් තමයි එයා කටයුතු කරන්නේ. ඒ කියන්නේ එයා හිතනවා මට විවාහ වෙන්නක් මෙයා සුදුස්සෙක්. මෙයා නම් හොඳයි, අදහස් හොඳයි.
අන්න යා මානසිකාර කළා හිත ඇතුලේ කැමැත්ත නිච්ච බවක් එයා ඇති කර ගන්නවා ඒ නිච්ච බව ඇති කර ගැනීම තුල තමයි පටිච්ච වෙනවා අන්න එතකොට ගලවන්න බෑ පටිච්ච වීම කියලා කියන්නේ එයා මටම තමයි මෙයා තව කෙනෙකුට එයා අයිති වෙනවටවත් කැමති වෙන්නේ නැහැ හැබැයි මෙතන මනෝමූලිකව නෙමෙයි මෙතනින් එහාට ගිහිල්ලා එයත් එක කතා කරන තත්ත්වයට ඇවිල්ලා ලිපි හුමාර කරගෙන තත්ත්වයට ඇවිල්ලා විවාහය දක්වාම යන්න මේ පටිච්ච කියන තත්ත්වය බලපානවා ඉතින් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියලා දැන් ඕගොල්ලෝ හිතලා බලන්න මොන තරම් බණ ඇහුවා මොන තරම් දහම් පාසල් වැඩසටහන් ශ්‍රවණය කළත් මොන තරම් උදේ හවස බණ ඇහුවත් මේ ඉච්ඡ කියන වචනේ තේරුම හරියට ඕගොල්ලන්ට තේරුම් ගන්න බැරි වුණොත් නිවන් දකින්න පුළුවන් බෑ මේක තමයි යෝ අක්කලි ධම්මං පස්සති සෝමං පස්සති කියලා එදා බුදු පියාණන් වහන්සේ දේශනා කරේ තමා තුලින් තමාගේ බඹයක් විතර වූ ශරීරය තුලින් මෙන්න මේ ලෝකය පංච උපාදානස්කන්ධයක් ක්‍රියාත්මක වෙනවා ඒ ක්‍රියාත්මක වීම හොයන්න ඕනේ එහෙම නැතුව උදේ ඉඳන් හවස් වෙනකන් ඉතිපිසෝ ගාතාව කියනවා නේද දැන් එහෙමනේ ගොඩක් අය කරන්නේ ඉතිපිසෝ ගාතාව කිය කියා 109 වාරයක් එහෙමනේ දැන් කියන්නේ 109 වාරයක් ඉතිපිසෝ ගාතාව කියලා වන්දනා කරලා ඉන්නවා නිවන් දකින්න පුළුවන් දැන් තව සමහර අය කෙනෙක් දැන් මේව වැරදි විදිහට ඕගොල්ලෝ ගත්තත් ඕගොල්ලන්ට නිවන් දකින්න බෑ තව කෙනෙක් වතුර එකකුත් අරගෙන බෝධිය වටේ 108 වාරයක් හරි 109 වා එහෙම යන අය ඉන්නවා මම ඕනි තරම් දැකලා තියෙනවා ගිහිල්ලා අර වතුර එක වක් කරනවා බෝධින් වහන්සේට නිවන් දැකීමක් තියේද යාට එයා යම් කිසි චිත්ත ප්‍රීතියක් විඳිනවා අර වතුර එකක් මම වක් කරා බෝධින් වහන්සේට කියලා හැබැයි මෙන්න මේ ක්‍රියාවලිය එයා හඳුනගන්නේ නැහැ මේ ක්‍රියාවලිය හඳුනගන්නේ නැතුව ඉන්න තාක්කල් නිවන ආවරණය වෙනවා එතකොට නිවන ආවරණය වෙන්නේ මෙන්න මේ අසෘතවත් ප්‍රතජ්ජනෝ කියන සත්වය නිසා එතකොට අපි කිව්වා මේ ලෝකය කියන්නේ පංච උපාදානස්කන්ධය එතකොට ලෝකේ අඳුරක් තියෙනවා අඳුර රාග අඳුර දේස අඳුර මෝහ අඳුර මෙන්න මේ අඳුරෙන් ගැලවීම තමයි බුදු පියාණන් වහන්සේ දේශනා කරේ මේ අඳුර අඳුර නැති කරන්න ඒ කියන්නේ අඳුර නැති කරලා කියන්නේ නැති කරනවා කියන්නේ අපි කියනවා ආලෝකයටපත් උනා ආලෝකය එහෙනම් ලෝකය තමයි මේ ආලෝකය කියන්නේ ලෝකයේ විරුද්ධ වචනේ තමයි ආලෝකය කියලා කිව්වේ ලෝකය අඳුරු නම් ආලෝකයටපත් වෙන්න නම් කළ යුතු වැඩපිළිවෙලක් තියෙනවා මේක වන්දනාමාන කරලා ලබා ගන්න ගිහිල්ලා අපේ මිනිස්සු අමාරිය වැඩිලා පෝය හතරටම සිල් ගන්නවා පෝය හතරෙමත් ගිහිල්ලා ඒ භාවනා කරනේව කරනවා හැබැයි තමා තුලින් මේ ඉච්ඡ නිච්ඡ පටිච්ච අනිච්ච කියන ස්වභාවයන් තේරුම් ගන්න උත්සාහ කරේ නැති එකේ ප්‍රතිඵලයක් විදිහට ඔයත් මමත් අද දේශනාත් කරනවා බණ අහනවා සිල් ගන්නවා මේ ටික ඔක්කොම කර කර ආය ගිහිල්ලා මේ සසරට ආය ඇලෙන ස්වභාවයක් ඇති වෙලා එක්කෝ මේ 31 භවතල තුලම සත්ව ලෝකයේ අනවරාග වූ සංසාරයේ සැරිසරන්න හේතු සකස් කර කර යනවා මෙන්න මේ හේතු නතර කිරීම හේතු නතර කිරීම තමයි කලයුත්තේ හේතුඵල ධහම කියන්නේ ඒකට කරන වර්තමාන මොහොතේ මේ මොහොතේ දැන් අතීතයේ කරපු හේතු අපිට වැඩකුත් නැහැ ඉස්සරහට කරන්න හේතු හදාගෙන ඉන්නවා නම් ඒව වැඩකුත් නැහැ මෙන්න මේ මොහොතේ මේ ඉච්ඡ වෙන එකත් නිච්ච වෙන එකත් පටිච්ච වෙන එකත් මේ තුන නැති කරන්න නම් එක වචනයක් තියෙනවා අනිච්ච කියලා
මෙන්න මේක මේ අනිච්ච කියන වචනය අපි ගිරව් වගේ ඕනි තරම් කතා කරනවා ඕනි තරම් අපිට මේක ඇහෙනවා උදාහරණයක් වශයෙන් අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුජ්ජන්ති තේසං උප සමෝසුකෝ කියලා අපි මරුණට පස්සේ කියන ගාතාවක් තියෙනවා දැන් මේ ගාතාව අපිට මරුණට පස්සේනේ මේ කියන්න තියෙන්නේ මැරෙන්න ඉස්සෙල්ලා කියන ගාතාවක් බව තේරුම් ගත්තොත් ඔබට නිවන් දකින්න පුළුවන් වේ දැන් මේ ගාතාව කියන කොටත් සමහර අය බය මේක තියෙන්නේ මේ මේ මෙන්න මේ වචනේ තියෙන්නේ අනිච්චවත මේ අනිච්චවත කියලා කියන්නේ අනිච්චවත සංඛාරා මොකද්ද මේ අනිච්චවත සමම් මේ ගාතාවම කියලා දෙන්න යන්නේ අද මේ අනිච්චවත සංඛාරා කියලා කිව්වේ අනිච්චවත කියලා කිව්වේ ස්ථීරව පවත්වන්න බැරි ස්ථීරව ප්‍රවත්වීමට නොහැකි කියන අර්ථය තමයි මේ අනිච්චවත කිව්වේ ඒ කියන්නේ තමන්ගේ ශරීරයක් තියෙනවා ඒ ශරීරය එක දිගටම මේක අපිට ඕන විදිහට පවත්වන්න බෑ මේක වෙනස් වෙනවා මෙන්න මේක තමයි අනිච්ච කියලා කිව්වේ අනිච්චවත අනිච්චවත තේරුම් ගන්න බැරි හින්දා මෙන්න මේ සංඛාර ක්‍රියාත්මක වෙනවා මොනවද සංඛාර කියලා කිව්වේ සං කියලා කිව්වේ කෙලෙස් අකුසල් මුල් තුනට ඒ කියන්නේ රාගය ද්වේෂය මෝහය කියන මෙන්න මේ තුනට තමයි මේ තුනෙන් කරන ක්‍රියා රාගය ද්වේෂය මෝහය මූලික වෙලා කරන ක්‍රියා මූලිකව කෙරෙන ක්‍රියා මේවා කරන නෙමෙයි කෙරෙන මේවා කෙරෙන හින්දා තමයි මේ සංකාර ක්‍රියාත්මක වෙන නිසා අපි දන්නේ නැති හින්දා මම ඒක තමයි මේවා කෙරෙනවා කිව්වේ අපි හිතලා කරන දේවල් නෙමෙයි මේවා කෙරෙනවා එතකොට මෙන්න මේ ආලෝකය කියන தත්වයටපත් වෙන්න ඕන නම් මේ පැවැත්ම තුල සිද්ධ වෙන ස්ථීරව පැවැත්වීමට නොහැකි බව තේරුම් ගන්න ඕනි ඒ නොහැකි බව තේරුම් ගන්න තියෙන්නේ මේ රාගය දේශය මෝහය මූලික වෙලා කෙරෙන සියලුම ක්‍රියාදාමයන් සබ්බේ සංඛාරා අනිච්චාති කියලා බුදු පියාණන් වහන්සේ කියනවා එතකොට මේ අනිච්ච කියන වචනය මේ තුනට ප්‍රතිවිරුද්ධයි මේ තුන එක හා සමානයි අඩු වැඩියක් තියෙනවා ඉච්ඡට නිච්ච වෙලා නිච්ඡට පටිච්ච වෙලා අපිට මෙන්න මේ ආලෝකය වැහෙනවා එතකොට අපි යන්නේ ලෝකය තුල ඒ කියන්නේ රාගාඳුර දේසාඳුර මෝහාඳුර කියන තත්වයෙන් තමයි අපි කටයුතු කරන්නේ හැබැයි යම් කිසි කෙනෙකුට අවශ්‍යතාවයක් තියෙනවා නම් නිවන් දකින්න ආලෝකෝ උදපාදී කියලා කියනවනේ මේ ආලෝකය කියලා කිව්වේ ආලෝකෝ උදපාදී මෙන්න මේ ආලෝකෝ උදපාදී කියන தත්ත්වයට පත් වෙන්නේ නම් ඒ කියන්නේ ලෝකයේ ප්‍රතිවිරුද්ධ පැත්ත ආලෝකෝ උදපාදී කියන தත්ත්වයට පත් වෙන්න නම් අපි දැනගන්න ඕනේ අනිච්චවත අපි පවත්තන මේ වත සංකාර කර කර දිගටම ගියොත් එහෙම අපිට ලෝකයේ අඳුර අඳුරු තුනක් තියෙනවා රාග අඳුර දේස අඳුර මෝහ අඳුර ඒ තුලින් අපි පටිච්ච වෙලා පටිච්ච සමුප්පාදයක් ක්‍රියාත්මක වෙනවා ඒ ක්‍රියාත්මක වෙලා අර පටිච්ච සමුප්පාදයේ තියෙනවා අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප පත්‍ය සලායතන සලායත යතන පත්‍ය පස්ස පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය භව කියලා එකක් තියෙනවා
මෙන්න මේ බව නිර්මාණය කරන තැනට එනකම් බුදු පියාණන් වහන්සේ කිව්වා මෙන්න මේ බව නිරෝධය කරන්න කියලා. ඒ බව මොනවද? කුසල මූල පටිච්ච සමුප්පාදය තමයි මේ බව නිරෝධය බවට බුදු පියාණන් වහන්සේ දේශනා කරේ. හැබැයි අපි තුල ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ වගේ ස්වභාවයක්. ඒ කියන්නේ ස්ථීරව පැවැත්වීමට නොහැකි බව අපි දන්නේ නැහැ. ස්ථීරව පැවැත්වීමට නොහැකි කියලා දන්නේ නැති හින්දා රාගය දේශය මෝහය මූලික වෙලා ඉච්ඡ නිච්ඡ පටිච්ච වෙලා අන්න සංඋප්පාද වෙනවා. මෙන්න ආලෝකෝ උදපාදී කියන தත්වයට එන්න කරුණු සැකසෙන එක වැලකෙනවා. මේක හොඳින් තේරුම් ගන්න ඕනි. මේ ආලෝකෝ උදපාදී වෙන්න නම් විශේෂයෙන්ම මෙන්න මේ අනිච්ච කියන වචනේ තේරුම දැනගන්න ඕනි. එතකොට අපි බලමු තව ටිකක් අනිච්ච කියන වචනේ ගැන සාකච්ඡා කළා. දැන් මේ හතරම ක්‍රියාත්මක වෙන්න නම් සතරකම තහන් මම වැඩසටහන් හතරක් කරලා තිනවා වීඩියෝ හතරකින්. සතරකම තහන් වල මෙන්න මේ මරණානුස්සතියට අදාළ එකක් තමයි අනිච්ච කියලා කිව්වේ. මේකේ මේකේ අනිත් විරුද්ධ වචන හතර බලමු අපි අනිච්ච කියන එකේ. අපි කියනවා ආයේ මේ නිච්ච එනවා මෙතෙන්ට. නිච්ච සුඛ අත් මේ නිච්ච සුඛ අත් නිච්ච සුඛ අත් හැදෙන්නේ මේ අනිච්ච බව නොදන්න නිසා තමයි. මේ නිච්ච වීම තුල පටිච්ච වෙලා මෙන්න මෙහෙම වචන තුනක් අපි ක්‍රියාත්මක කරනවා. නිච්ච වීම කියලා කියන්නේ අපි කතා කරා. නිච්ච වීම කියන්නේ අපි ඉච්ඡ වෙලා ඉච්ඡයට නිච්ච වුණාම යම්කිසි දෙයකට පුද්ගලයෙකුට ස්ථානයකට වචනයකට මොනවා හරි දෙයකට නිච්ච වුණාම නිච්ච වීම තමන්ගේ කැමැත්තට එහා ගිය ඉච්ඡට එහා ගිය තත්ත්වයක්. ඒකෙන් අපි යම්කිසි සුඛයක් විඳිනවා. සුඛ කියලා කිව්වේ නිච්ච කියලා නිච්ච විච්ච කෙනාට තමයි මේ සුඛය එන්නේ. උදාහරණයක් වශයෙන් දැන් අර ගෑනු ළමයා පිරිමි ළමයාට සම්බන්ධ වුණාම ඉච්ඡ වෙලා ඉච්ඡ නිච්ච කරගත්තම ඒ කියන්නේ නිච්ච ස්වභාවය කියන්නේ එයා පවත්තන මෙයා මට හොඳයි මෙයා මට විවාහ කරගන්න හොඳයි විවාහ වෙලා දිගටම මට මරණය දක්වාම මෙයත් එක්ක ඉන්න පුළුවන් කියන ස්වභාවය තමයි නිච්ච කිව්වේ. අන්න එයාගේ හිත ඇතුලේ සුඛයක් විඳිනවා. මේ සුඛය කියලා කිව්වේ මොකද්ද? සතුට. මේකට වචන වලට තියෙනනේ අපිට සුඛ කියන වචනෙට ගත්ත හැකි සතුට සුභ බව මේකට තව තියෙනවා නන්දි රාග කැමැත්ත ආරම්මණය. මේ වචන ඕනි තරම් තියෙනවා. ආරම්මන සිත කියලා කියන්නේ අපිට ආරම්මණය වල සතුට සුභ බව නන්දි රාගයේ ආරම්මණය පිනායෑම පිනවීම. මේ සියලු වචන මනෝමූලිකයි. සුඛ කියන එක පිනවීම සතුට සුභ බව නන්දි රාගය ආරම්මණය ආරම්මන සිත් හයක් ගැන කතා වෙනවා. එතකොට මෙන්න මේ නිච්ච වීම කියලා කියන්නේ කැමැත්තෙන් පවත්වන්න පුළුවන් බව තමන් හිතනවා. කැමැත්තෙන් පැවැත්වීමට හැකි බව සිතීම. ඒ කියන්නේ මෙන්න මේ ස්වභාවයෙන් කටයුතු කරනකොට මෙන්න මේ ටික එනවා. අපි සුඛය කියනවා, අපි සතුට කියනවා. එතකොට මේ නිච්ච බව කැමැත්තෙන් පැවැත්වීමට හැකි බව තමන්ට හිතට ගත්තම
ඒ කියන්නේ පටිච්ච නිච්චව තුලින් පටිච්ච වුණාම මෙන්න මේ සුඛයක් විඳිනවා. මේක තමයි අස්වතුවත් පතජන කෙනෙක් තුල ක්‍රියාත්මක වෙන ස්වභාවය තමයි මේ. එතකොට මෙන්න මේ පිනවීම තියෙනවා නම් ඒ පිනවීම දිගටම පවත්ත ගන්න නම් මගේ කර ගන්න වෙනවා. ඒක තමයි අත්ත කිව්වේ. මගේ කියලා හිතනවා. මගේ කර ගැනීම මට ඕනි විදිහට මට අවශ්‍ය විදිහට ලෙසට පැවැත්වීම මගේ කර ගැනීම මට අවශ්‍ය විදිහට පැවැත්වීම මෙන්න මේකට කියනවා අත්ත කියලා. මේ දැන් මෙන්න මේ තුන හොඳට තේරුම් ගන්න ඕන නිච්ච සුඛ අත්. මේකට අපි සතරකම තහන් වල කියනවා මරණානුස්සතිය. දැන් ඔයගොල්ලෝ මෙච්චර කාලයක්කට ඉගෙනගෙන හිටියේ මරණානුස්සතිය කියන්නේ මිනියක් දිහා බලා ඉඳලා දුකටපත් කරගෙන අර සිත අපි අනිත්‍ය සංඥාවත් ත්‍යාගෙන දුකෙන් ඉන්න එක. එහෙම කළොත් උපාදාන ශක්තියක් ඇති වෙනවා. බුදුරජාණන් වහන්සේගේ දහම ගැඹුරුයි කිව්වේ මේකයි. දැන් බුදුරජාණන් වහන්සේට අවුරුදු 6ක් ගියානේ මේ ස්වභාවය තේරුම් ගන්න. වසර 6ක් ගිහිල්ලා තේරුම් ගත්ත මේ ස්වභාවය අපිට දවසකින් දෙකකින් තේරුම් ගන්න පුළුවන් නම් මිනියක් දිහා බලා ඉඳලා මලකඳක් දිහා බලා ඉඳලා එහෙනම් බුදු පියාණන් වහන්සේ ඒ දවස්වලම මේ මලකුණු ටිකක් තියලා බලාගෙන ඉන්න කියලා කියලා දෙයි. එහෙම නෑ. මේක ඇතුලේ ධර්මතාවයක් ක්‍රියාත්මක වෙනවා. මේ සියලු දේවල් මනස මූලිකයි. මේ ඒකයි කිව්වේ යෝ ධම්මං පස්සති සෝ මං පස්සති කියලා කිව්වේ මේක වැඳලා පුදලා යදලා ප්‍රාර්ථනා කරලා ඉල්ලලා ලබා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක හොඳට තේරුම් ගන්න ඕනි. මේ තේරුම් ගැනීම තුල තමයි ඔයාට නිවන සාක්ෂාත් කරගන්න පුළුවන් අවස්ථාව පැහැදෙන්නේ. එතකොට බලන්න මේ නිච්ච සුඛාත්ත තමයි අසුතවත් පතඥන කියන කෙනා තුල ගැබ් වෙලා තියෙන්නේ. අපි බලමු මේ නිච්ච සුඛාත්ත තුල තියෙන විරුද්ධ අනිත් වචන. නිච්ච නම් අනිච්ච සුකන දුක්ඛ සුකනං දුක්ඛ අත්තන අනත්ත. මෙන්න මේ වචන තුන තමයි අපි සතර කමඨහන් වල මරණානුස්සතිය වඩනවා කියලා කියන්නේ. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් දැනගන්න ඕනි මට තියෙනවා මම ගතියක් විදිහට උපදිනකොට ගෙන ආපු ගති ස්වභාවයක්. මොකද්ද ඒ ගති? රාග ගතිය, ද්වේෂ ගතිය, මෝහ ගතිය. ඒ ගතිය ඉස්මතු වෙලා ඉච්ච වෙනවා, කැමැත්තක් තියෙනවා. ඒ කැමැත්ත නිසා ඒ කැමැත්තට මම මගේ හිත මනස ඉඩ දුන්නම නිච්ච ස්වභාවයක් ඇති වෙනවා. මොකද නිච්ච ස්වභාවය අර දරුවෝ පස් දෙනා අතරින් එක දරුවෙක් මට උදව් කරයි, මෙයා විශේෂයි කියලා තමන්ගේ හිතේ ඇති වෙන ස්වභාවය වගේ ස්වභාවයක් නිච්ච වීම කියන්නේ. එහෙම හදාගත්ත මගේ දරුවගේ මට උදව් කරයි කියන ස්වභාවය හිතේ ඇති කරගත්තම මෙන්න මේ පටිච්ච වීම වෙනවා. පටිච්ච වෙනවා කියන්නේ දරුවා කෙරෙහි තදින් බැඳෙනවා, තදංගම විදියට බැඳෙනවා. අන්න පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඒ සිද්ධ වීම තුළ අපි නැවතත් මේ අනවරාග වූ සංසාරයේ අවිද්‍යාපත්‍ය සංඛාර සංඛාරපත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප පත්‍ය සලායතන පත්‍ය පස්ස මේ වගේ ඇවිල්ලා භව නිර්මාණය වෙලා කුසල මූල පටිච්ච සමුප්පාදේ භව නිරෝධයක් ගැන බුදුරජාණන් වහන්සේ කිව්වේ. මෙන්න මේ ක්‍රියාවලිය බව මතක තියාගන්න ඕනි. එතකොට මේ අනිච්ච කියන වචනය තමයි නිච්ච තමයි අනිච්ච වෙන්නේ. නිච්ච කවුරු හරි අනිච්ච කරගන්න එයාට පුළුවන් වෙලා තියෙන්න ඕනි. එතකොට සුඛ තමයි දුක්ඛ වෙන්නේ.
එතකොට අත්ත තමයි අනත්ත වෙන්නේ. එතකොට මේක බොහොම ඕනිම කෙනෙක් නිවන් දකින්න කෙනෙකුට මෙන්න මේ අවස්ථා තුන මරණානුස්සතිය වඩනකොට එක ක්ෂණයක් හදා ගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ක්ෂණයක් හදා ගන්නවා කියලා කියන්නේ එක මොහොතක්. දැන් සතර කමඨහන් මේ යුගනද්ද භාවනාව සමහර අය මේ වඩන විදිය මේ ගාථා ටිකක් කියව කියව ඉන්න එක තමයි හුරු වෙලා තින්නේ. ගොඩක් මට කතා කරන ප්‍රේක්ෂක ජනතාවත් එක්ක සාකච්ඡා කරනකොට තේරෙනවා මේ ගාථාවල් කවි කී කියා එක දිගට ඉන්න එක නෙමෙයි සිදු කළ යුත්තේ. අනිවාර්යයෙන්ම සිදු කළන්න ඕනේ අපි එක ක්ෂණයක් හදා ගන්න ඕන. උදාහරණයක් වශයෙන් අපි මේක කියනවා අවියක් විදිහට භාවිතා කරන්න කියලා සතර කමඨහන්. අවියක් විදිහට භාවිතා කරනකොට අවියකින් මොකද්ද කරන්නේ? කෙලින්ම හරියටම ටාගට් කළා අපි උණ්ඩය. ඒ උණ්ඩය යවනවා අපිට ප්‍රතිරෝධක එහෙම නැත්නම් විරුද්ධත්වය එන තැනට මරා දමන්න තමයි උණ්ඩය භාවිතා කරන්නේ. මෙන්න මේ වගේ ක්‍රියාවලියක් අපි තුල සිද්ධ වෙන්න ඕනේ. මෙන්න මේ නිච්ච සුඛ අත්ත නැති වෙන ක්‍රමය අපි සංක්ෂිප්ත කරලා එක ෂණයක් හදාගෙන තියාගෙන අර අපිට රාග දේශ මොහ එන වෙලාවට අපේ අසුභය වඩනවා. සමතේ විදිහට අසුභය වඩලා අසුභානුස්සතිය මරණානුස්සතියෙන් අපි ඒක කපා ඉවත් කරන ක්‍රමය හරියටම එක ෂණයක් තුලින් එක මොහොතක් තුලින් කපා හරින්න දන්න කෙනා මානසිකාර කළා ඉච්ඡ නිච්ච පටිච්ච වෙන්නේ නැතුව අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කියන தත්තර එනවා. මේ අනත්ත කියලා කිව්වේ පවත්තන්න බෑ. එතන විපරිණාම ධර්මයක් තියෙනවා. අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං. ඒ කියන්නේ මේ අනිච්ච తත්වය නිච්ච වෙන්න බෑ අනිච්චයි, සුඛ වෙන්න බෑ දුක්ඛයි, අත්ත වෙන්න බෑ අනත්තයි. මේක විපරිණාම ධර්මයක් තියෙනවා කියලා තේරුම් ගන්න වචන සෙට් එකක් මේ කරාට බෑ. තේරුම් ගන්න නම් මේ ඉච්ඡ හැදෙන හැටි කෙනෙක් දැනගන්න ඕනි. ඉච්ඡ හැදීම තුල තමයි නිච්ච වෙන්නේ. තව මේකට උදාහරණ දුන්නේ නැහැ කි මේ වීඩියෝ එක දිග වෙන හින්දා මම ප්‍රමාණවත් කියලා මම හිතනවා. ඉච්ඡ වීම නිච්ච වීම තුල පටිච්ච වෙනවා. පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය සිද්ධ වෙනවා. එතකොට ලෝකයකට අපි බැඳෙනවා. ලෝකය කිව්වේ අඳුර. අඳුර තුනයි, රාග අඳුර, දේස අඳුර, මෝහ අඳුර. අපිට ඕනේ අඳුරේ අතපත ගගා නැවත ජාති ජරා මරණ ශෝක පරිදේ උපායාස කියන தත්වෙට පත් වෙන්න නෙමෙයි, ආලෝකෝ උදපාදී කියන தත්වෙට පත් වෙන්න නම් මෙන්න අනිච්ච තේරුම් ගන්න ඕනි. නිච්ච අනිච්ච වුණා, සුඛ දුක්ඛ වුණා, අත් අනත් එහෙම නැත්නම් විපරිණාම ධම්මං කියලා කෙනෙකුට යථා භූත ඥානෙන් තේරුම් අරගෙන එක ෂණයක් හදා ගන්න ඕනේ. ෂණය කියලා කිව්වේ අන්න අර මං කිව්ව උපමාවක් නම් දුන වේපන් එකේ තියෙන බුලට් එක වගේ. Tamanṭa රාගයක් එනකොට, ද්වේෂයක් එනකොට එක මොහොතින් මේක මුදා හරින්න පුළුවන් දක්ෂයා. රාගක්කයෝ නිබ්බානං, දේසක්කයෝ නිබ්බානං, රාගක්කයෝ නිබ්බානං, දේසක්කයෝ නිබ්බානං, මෝහක්කයෝ නිබ්බානං. මේ කයව කියලා කිව්වේ ගසක, අර ගසක් උදුරා දානකොට ඒ ගහ මුලින්ම උදුරලා දාන එක මුලක්වත් ඉතුරු වෙන්නේ නැති වෙන්න. මෙන්න මේකට තමයි රාගක්කයෝ නිබ්බානං, දේසක්කයෝ දේසක්කයෝ නිබ්බානං, මෝහක්කයෝ නිබ්බානං කිව්වේ. එහෙම මුලින්ම ඉදිරිලා ගැළවිලා අයින් වෙන්න නම් පටිච්ච සම්පාද ක්‍රියාවලිය පටන් ගන්න විදිහ තමන් ඉපදෙනකොටම මේ ඉච්ඡ බව නිච්ච බව නිත්‍ය ගතිය ඉච්ඡ ගතිය පටිච්ච වෙලා පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙනවා. මේ පටිච්ච වීම කියලා කියන්නේ පින්වතුනි මේ පටිච්ච වීමේ ස්වභාවය චතුරාර්ය සත්‍යයේ දුක්ඛ සමුදය නිරෝධ ගාමිනී පටිපදාව කියලා කිව්වෙත් මේකයි.
මෙන්න මේ පටිච්ච ගතිය තේරුම් ගත්තම මෙන්න මේ අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං කියන තත්වයෙන් නිබ්බිදා කළා වීතරාගී වීතදේශී වීත මොහේ කියන තත්වයට සිතපත් කරගත්ත කෙනාට පමණයි නිවන් දකින්න පුළුවන් එසේ නැති වුණොත් ඔබලා එක එක පුද්ගලය පස්සෙයි පුද්ගලයින්ට පටිච්ච වෙලා මේ ධම් පාසල හොඳයි මේක හොඳයි මේක හොඳයි කියලා ඕගොල්ලෝ පසුපස ගිහිල්ලා ඕගොල්ලෝ තවත් මේ ගමන දික් කරගන්නට ඉඩ තියෙනවා ඒක නිසා තමයි මම මේ පැහැදිලිව සම්සිද්ධව මේ ඉච්ඡ කියන වචනේත් ඇති කෙනෙකුට නිවන් දකින්න එතකොට අපිට අපේ සිත තුළ මේ ආලෝකෝ උදපාදී කියන තත්වයට පත් වෙනවා එතකොට දැන් අද ඕගොල්ලෝ ඉගෙන ගත්තා මේ අද ඉගෙන ගත්තා ලෝකය තුල තමයි අඳුර තියෙන්නේ ලෝකය ලෝකය කියලා කිව්වේ අඳුර අඳුර අඳුරු තුනක් තියෙනවා අඳුරු තුනයි අඳුරු තුනක් තුනයි අඳුරු තුනයි රාග අඳුර ද්වේෂ අඳුර මෝහ අඳුර මෙන්න මේ අඳුරු තුන තමයි අපි තුල ක්‍රියාත්මක වෙන්නේ මේ ඉච්ච නිච්ච පටිච්ච වෙලා අනිච්ච ස්වභාවය දන්නේ නැති නිසා ලෝකය කියලා කිව්වේ අඳුර නම් ඒකේ විරුද්ධපත්තේ විරුද්ධ වචනේ ආලෝකය ආලෝකය කියලා කියන්නේ ආලෝක උදපාදි කියලා කිව්වේ ඒක මේ ආලෝක උදපාදි කියලා කිව්වේ රාගාඳුර දේශාඳුර මෝහාඳුර නැති කරපු කෙනා ලෝකය ආලෝකයක් බවට දකින මේ එකක්වත් බාහිරවනේ මේ තමන් තුළ ලෝකයේ තින්නෙත් පංචස් පංසක් පංචස්කන්ධය ග්‍රහණය කරගන්නේ අසකනනාසයේ දිව ශරීරයේ මන කියන ආයතන පහ මූලික කරගෙන එතනින් ආලෝකය දන්නේ නැත් ආලෝකයට පත් වෙන්න දන්නේ නැති කෙනා ලෝකයේ කෙරෙහි ආය බැඳිලා මේ රාගඳුර දේශඳුර මෝහඳුර නිසා නැවත සසරට බැඳෙනවා මේක ගලවන්න ගන්න කෙනා ඒ කියන්නේ රාගක්ය දේශක්ය මෝහක්ය කරන්න ගන්න කෙනා ආලෝකයේ ආලෝක උදපාදී කියන தත්වයට පත් වෙලා ලෝකය සහ මුලින්ම නැති කළා ආලෝක උදපාදී කියන தත්වයට පත් වෙලා අර තින්නේ පඤ්ඤා උදපාදී මේ පඤ්ඤා උදපාදී කියන එහෙම නැත්නම් ප්‍රඥා පඤ්ඤාව පඤ්ඤාව තමන් අවදි කරගන්නවා ඒ කියන්නේ නිවන් දකින්න මග සොයා ගන්නවා ඔබ හිතන්න බලන්න ඔබ දැන් මෙච්චර කාලයක් කොච්චර කාලයක් නම් බණ ඇහුවද බණ අහලා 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 මම හිතන්නේ රේඩියෝ චැනල් වලින් බණ කොච්චර හන්දද ඔබ කොච්චර ඇහුවත් මේ වචන ටිකේ තේරුම දැනගත්තද දැනගෙන හිටියද දැනගෙන ඉන්න අය තෝනි තරම් ඇති මේවා ප්‍රගුණ කරලා මේකලා අරහත් බවට පත් වෙච්ච අයත් මේ සමාජය ඇති මඟපර ලැබු අයත් ඇති හැබැයි වැඩි පිරිසක් ඉන්නේ මේවැ අර්ථය තේරුම හරියට දන්නේ නැසින් නැති නිසා නිවන නිබ්බාන මඟ වසාගෙන කටයුතු කරන පිරිසක් තමයි ඉන්නේ මම හිතනවා අද දවසේ අපි මේ සාකච්ඡා කරපු ධර්ම කරුණු කාරණා ඔබට ඔබේ නිවන් මගට පිටුවහලක් වෙන්නේ නැති කියලා මම තීරණය කරා මේ වගේ මේ වචනවල තේරුම පොඩ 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 මගේ දැනුම දැනුමට සාපේක්ෂව මම නිවන් මග සාක්ෂාත් කරගන්න උත්සාහ කරන ආකාරයට ඔබටත් කියලා දෙන්න මේවා වැරදි අඩුපාඩු තියෙනවා නම් සමා වෙලා මම පොඩි ළමෙක් වුණත් කියලා දුන්නොත් මම පිළිගන්නවා හැබැයි මට මෙතනින් එහාට මේක මෙහෙම නෙමෙයි කියලා නිවන් දකින්න මගක් කවුරු හරි දේශනා කරනවා නම් ඒක මම පිළි අරගෙන මේවට තර්ක කරන්න විවාද කරන්න නෙමෙයි මම මේ ඔබගේ දැනුම වැඩි කිරීම සඳහා පමණයි මම මේ දේශනාව කරන්නේ එහෙම නැත්නම් මේවා කියලා දෙන්නේ ඒක හොඳට තේරුම් අරගෙන මේ ඔබටත් මේ යම් කිසි අවබෝධයක් දැනුමක් තියෙනවා නම් මේ කියන දේ සරලව තේරුම් ගන්න පුළුවන් නම් මෙතන මොන හරි ගැටලුවක් ඔබට තියෙනවා නම් ඔබට පුළුවන්
मगे दुराकथन अंकयात मम्मे के लियन्ना बिंदुवाय हेत्त हताय तुंसी आसु तुनाय दा हतराय विसी हत कियन अंकेट ओगलांट पुलुवां ओनि प्रश्न मम आय पोड्डक मे बोर्ड एके मेटिक मकला लियन्ना को लुकुवट एतकोट पुलुवां नि बला गन्न मगे दुरकथन अंके बिंदु हेत्त हताई तुंसी आसु तुनाई दा हतराई विसी हत मगे ईमेल लगातीनवा शांत इरोशा एट जीमेल डॉट कॉम ඊමේල් මෙන්න මේක තමයි මගේ ඊමේල් එක. ඒතර WhatsApp නම්බර් එකත් මේකම තමයි. WhatsApp මගේ සම්බන්ධ වෙන්න පුළුවන් මේ නම්බරේ WhatsApp එකට. යම් කිසි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් මම දන්න තරමින් මම ඉගෙනගත්ත ප්‍රමාණය අනුව ඔබට කියලා දෙන්න පුළුවන්. ඔබට මම එක ඉල්ලීමක් කරනවා. මේ ධර්මයක කොතනකවත් විවේචනය කරන්න තව කෙනෙකුට මඩ ගසන්න තව කෙනෙකුට ප්‍රහාරාත්මක විදිහට වචන පාවිච්චි කරන්න අද දැන් දියුණු තාක්ෂණයක් තියෙන ලෝකයක් තියෙන බුද්ධිමත් මිනිස්සු පිරිසක් ඉන්න රටක් තමයි තියෙන්නේ හැබැයි ඒගොල්ලෝ මේ බුද්ධිය මොනතරම් දුරට මේ ප්‍රඥාව අවබෝධ අවබෝධ ප්‍රඥාවෙන් ධර්මය අවබෝධ කරගන්න යොදනවාද කියන එක ගැටලුවක් තියෙන එක වෙනම පැත්තක් නමුත් මේ ලෝකය තුල අද අර අතැඹුලක්සේ අර අතැඹුල කියලා කියන්නේ නෙල්ලි ගෙඩියක් අතට ගත්තම ඒ පේන නෙල්ලි ගෙඩියට තමයි අතැඹුල කිව්වේ. මෙන්න මේ අතැඹුලක්සේ බුදුන් වහන්සේ ලෝකය දැක්කහ සමානවම දැන් ඒ කාලේ තාක්ෂණයේ බුදුන් වහන්සේ හිටියන අද කාලේ තාක්ෂණය භාවිතා කරනවා. අදට දැන් මේ තියෙන තාක්ෂණය යොදා ගන්න ඕනි අපි තව කෙනෙක්ගේ හිත නිවෙන් නිවන්න මිසක් කමන්ට එකක් දාලවත් රිදවන්න නෙමෙයි. මේ සියලු දේවල් භෞතිකයි භෞතික දේවල් තුලින් නිවන් දකින්න බෑ. නිවන සාක්ෂාත් කරගන්න ඕන නම් තමා තුලින් මේ නිච්ච ඉච්ඡ නිච්ච පටිච්ච විනාකාරය අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං කියන ආකාරයට දැකලා ඔබ සමගේ නිවීම සාක්ෂාත් කරගන්න මෙම අද මම කරපු දේශනාව ඔබට උපකාරයක්ම වේවා කියලා අදිස්ථානය කරමින් මම නිහඬ වෙනවා. ඒ වගේම ඔබ සියලු දෙනාට සුවපත් භාවය අදිෂ්ඨානය කරනවා සුවපත් වේවා සුවපත් වේවා සුවපත්ම වේවා